ජීවිතයේ හැම ජයග්‍රහණයක්ම එක්තරා විදිහක යුද්ධයක ජයග්‍රහණයක්. මොකද හේතුව ඒ ජයග්‍රහණ අපිට නිකන් බන්දේසියක තියලා පිළිගන්වන දේවල් නෙවෙයි. ඒ වෙනුවෙන් සටනක් කරන්න අපිට සිද්ධ වෙනවා. හැබැයි මේ සටන්කාමී මානසිකත්වය ඇතුලේ යුද්ධයකට යන හැමෝම ඒක ජයග්‍රහණය කරන්නේ නෑ වගේ ජීවිතේ අරමුණු සහගතව ඒ මිෂන් එකට ඇතුල් වෙන, ඒ මෙහෙයුමට ඇතුල් වෙන හැමෝටම ඒ මිෂන් එක ජයග්‍රහණය කිරීමට අවස්ථාවක් ලැබෙන්නේ නෑ. The Art of War කෘතිය රචනා කරපු චීන රණශූරයෙක් වන සන් සූ එක තැනකදී හරි අපූර්ව කතාවක් කියනවා. ඒ තමයි මේ ලෝකේ මිනිස්සු වර්ග දෙකක් ඉන්නවා. ඒ වර්ග දෙකෙන් පළවෙනි කාණ්ඩය තමයි ෆයිටර්ස්ලා. ඒ කියන්නේ සටන් කරන මිනිස්සු. තමන්ට ලැබෙන ප්‍රතිඵල, තමන්ට උරුම වෙලා තියෙන දේවල්, මේ මොහොතේ පවතින තත්ත්වය කියන දේ අදාළ නෑ, සටන් කරනවා. දෙවෙනි කාණ්ඩය තමයි ෆ්ලයිටර්ස්ලා. තමන් මේ මොහොතේ ලබන අත්දැකීම් නිසා පලා යන මිනිස්සු. අපි ඉංග්‍රීසි වචන දෙක ගත්තොත් වෙනස් වෙන්නේ එක අකුරක් ඇතුල් වීම විතරයි. හැබැයි ප්‍රතිඵලය මහා විශාල පරිමාණයෙන් වෙනස් වෙනවා. ජීවිතේ ෆයිටර් කෙනෙක් බවට පත් වෙන්න නම්, වේදනාව හමුවේ පවා අඛණ්ඩව සටන් කරන්න නම්, පලා නොයන කෙනෙක් බවට පත් වෙන්න නම් ඔබ ප්‍රගුණ කළ යුතු කරුණු පහක් පිළිබඳව අද මේ වීඩියෝ ඇතුලේ අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. වීරයෙක් Taman තුළ ප්‍රතිනිර්මාණය කරන්න කැමති කෙනෙකුට අඛණ්ඩව පරාජය හෝ වේදනාව හමුවේ පවා ඒක ජයග්‍රහණය කරා පරිවර්තනය කරගන්න කැමති කෙනෙකුට අද වීඩියෝ එක හරිම වැදගත්. රැඳෙන්න අපි කතා කරමු පරාජය වේදනාව ජයග්‍රහණ කරා පරිවර්තනය කරන මේ මූලික පියවර පහ මොනවද කියලා. ලෝකයේ අද්විතීය නායකත්ව සුසමාදර්ශයන් අතරේ නෙල්සන් මැන්ඩෙලා කියලා කියන්නේ දකුණු අප්‍රිකාවෙන් ලෝකෙට බිහිවෙච්ච අද්විතීය නායකත්ව පෞරුෂයක්. ඔහුට ගරු කරේ දකුණු අප්‍රිකාවේ මිනිස්සු විතරක් නෙවෙයි, අප්‍රිකානු කලාපයේ මිනිස්සු විතරක් නෙවෙයි, මුළු ලෝකයේම මිනිස්සු ඔහුට ගරු කරා. මොකද ඒකට හේතුව දකුණු අප්‍රිකාව වර්ණ භේදවාදයෙන් මුදා ගන්න ඔහු අරගෙන ගිය අද්විතීය මෙහෙයුම නිසා කාලාන්තරයක් තිස්සේ සුදු හම සහ කළු හම සහිත මිනිස්සු අතර තිබුණු ඒ අරගලය නිමා කරමින් සංහිඳියාවෙන් ඉස්සරහට යන්න සමත් දකුණු අප්‍රිකානු ජාතියක් නිර්මාණය කරන්න නෙල්සන් මැන්ඩෙලා තුළ තිබුණු කැපවීම නිසා. දැන් මේ කැපවීම කියන වචනය එසේ මෙසේ වචනයක් නෙවෙයි. ඔහු මේ කැපවීම කළේ තමන්ට ඒක කරන්න පුළුවන් වෙන වාතාවරණය සියයට සියයක් තමන්ගේ වටේ සම්පූර්ණ වෙලා තියෙද්දි නෙවෙයි. තාමත්ම දැඩි විදිහට සුදු ජාතික නායකයින්ගේ යකඩ සපත්තුවෙන් තමන්ව පාගා දමන වෙලාවල් වල, ඒ වගේම තමන්ව හිරගත කරලා තමන්ට බාහිර ලෝකයත් එක්ක සම්බන්ධ වෙන්න තියෙන සියලු අවස්ථාවන් අහිමි කර ඇති වෙලාවල් වල පවා ඔහු තමන් තුළ තියෙන අර අරමුණු සහගත බව අරගෙන ඉදිරියට ගියේ කොහොමද කියන කාරණාව ඉන්වික්ටස් චිත්‍රපටිය නරඹන කෙනෙක්ට පේනවා ඔහුගේ පෞරුෂය ඇතුළින්. ඔහු කොහොමද මිනිස්සුන්ව පරිවර්තනය කරේ, ඔහු කොහොමද පරාජයන් ජයග්‍රහණය දක්වා පෙරළුවේ කියන කාරණා ගැන ඉතාමත්ම වටින උදාහරණ පෙන්වන චිත්‍රපටයක් තමයි ඉන්වික්ටස් කියලා කියන්නේ. දැන් නෙල්සන් මැන්ඩෙලා එක තැනකදී කියනවා ජීවිතයේ මහිමය රඳා පවතින්නේ ඔබ නොවැටී සිටීම තුළ නෙවෙයි, ඔබ වැටී සිටින අවස්ථාවල පවා ඔබට නැගී සිටීමට හැකියාව තිබීමෙන් කියලා. ඒකෙන් කියවෙන කාරණාව තමයි නොවැටී ඉන්න කෙනා නෙවෙයි ජයග්‍රාහකයා, සැබෑ ලෙසින්ම ජයග්‍රාහකයා බවට පත් වෙන්නේ වැටීම් අතර වාරයේ පවා නැවත නැගිටීමක් පිළිබඳව හිතන්න පුළුවන් කෙනාය කියලා. දැන් බොක්සිං වල අපි මේ කියමන මේ ආකාරයෙන්ම අහලා තියෙනවා. බොක්සිං තරගයක් ඇතුලේ ඕන කෙනෙක්ට ඇදගෙන වැටෙන්න පුළුවන්. හැබැයි ඔබ ඇදගෙන වැටුණු සැනින් විනිසුරු සංඥා කරන්නේ නෑ ඔබ තරගයේ පරාජිතයෙක් කියලා. ඕනෑ තරම් බොක්සිං ක්‍රීඩකයෝ දැඩි මුෂ්ටි පහරවල් වලට ලක් වෙලා ඇදගෙන වැටෙනවා. හැබැයි අවසානයේදී සිද්ධ වෙන දේ තමයි එයා 10ට ගනින්න කලින් නොනැගිට්ටොත් තමයි පරාජිතයෙක් බවට පත් වෙන්නේ. නැවත නැගී සිටින සෑම අවස්ථාවකම ඔහු පරාජිතයෙක් වෙන්න තියෙන ඉඩකඩ අහෝසි කරන එක තමයි වෙන්නේ. පෙන්සිල්වේනියා විශ්වවිද්‍යාලයේ ඇන්ජලා ඩක්වර්ත් එක තැනකදී කියපු හරි අපූර්ව කතාවක් තමයි මේ වේදනාව පරාජය කියන දේ බොහෝ වෙලාවල් වලදී මිනිස්සුන්ගේ ජීවිතවල ඉදිරි ගමන වළක්වන බාධකයක් විදිහට කෙනෙක් දකිනවා. හැබැයි ඇත්ත කතාව තමයි මේ පරාජය සහ වේදනාව කියන දේ මනුස්සයින්ගේ දරා ගැනීමේ හැකියාව වර්ධනය කිරීමේ උත්තේජකයක් විදිහට වැඩ කරනවා. පසු කාලීනව ඒක ජයග්‍රහණය සඳහා මිනිස්සුන්ට බලපානවා කියලා. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් සමහර තැන්වලදී මිනිස්සු පරාජයන් ලැබමින් හිර වෙමින් පීඩනයට ලක් වෙමින් එකම තැන ඉන්නවා. මූව් වෙන්නේ නෑ. හැබැයි ඒ මනුස්සයාට. ඊටත් වඩා දැඩි වේදනාවක් පරාජයක් දැනෙන වෙලාවක ඒ මනුස්සයාට ඒ පරාජය උත්තේජනයක් බවට පත් වෙනවා වෙනස් වෙන්න. දැන් මට හමු වෙච්ච එක ව්‍යාපාරිකයෙක් කියපු හරි අපූර්ව කතාවක් තමයි, මම මෙච්චර දියුණු වෙන්න හේතු වුණේ මොකක්ද? ඔහු කියනවා එක් මොහොතකදී තමන්ට ජීවිතයේ මුදල් නැතිකම පිළිබඳ, හිඟය පිළිබඳ තමන්ට බොහොම තදබල විදිහට දැනුණු අවස්ථාවක් තමයි තමන්ගේ දියණියගේ සැත්කමක් කිරීම සඳහා තමන්ට අවශ්‍ය කරන මුදල් හොයාගන්න නොමැති වුණාම එයා දැඩි ලෙස ඒක වේදනාවක් පීඩාවක් බවට පත් කරගත්තා. සහ ඒ නිසාම එයා හිතුවා කියලා නෑ මෙවැනි තත්ත්වයක් අනාගතයේදී ඇති වෙන්න ඉඩ දෙන්නේ නෑ කියලා. ඔහු කිව්වා තමන්ගේ ජීවිතය ඇතුලේ තමන්ට මුදල් කියන දේ හැමදාමත් තිබුණු දෙයක් නෙවෙයි. සමහර අවස්ථාවන් වලදී ණය වෙමින් ජීවිතය අරගෙන ගිය තැන් තිබුණා. එවැනි තැන් මට මහ ලොකුවට දැනුන්නේ නෑ. හැබැයි තාත්තා කෙනෙක් විදිහට මට ඉතාමත්ම දරුණු විදිහට දැනිච්ච තැන තමයි මගේම දරුවාගේ සැත්කමට මුදල් හොයාගන්න යනකොට මගේ මිතුරන්ගෙන් ලැබුණු අසුභවාදී ප්‍රතිචාර. මේ නිසා මම හිතුවා ඔව් මම දැන් වෙනස් වෙන්න ඕනේ කියලා. ඒ කියන්නේ පරාජයේ වේදනාවේ දරුණුකම වැඩි වෙන තරමට ඔයා වෙනස් වෙන්න උත්සාහ කරන එක සාමාන්‍ය තත්ත්වයක්. සමහර කෙනෙක්ගේ ජීවිතය ඇතුලේ දුප්පත්කම කියන දේ එතනින් එළියට එන්න ඕනේ කියන කාරණාව එයාට තාම දැනිලා නෑ. එයා ඒ නිසා තමයි තාමත් එතන හිර වෙලා ඉන්නේ. කෙනෙක්ට තමන්ගේ තියෙන දැනුමේ අඩු බව තාම දැනිලා නෑ පරාජයක් විදිහට. ඒක පරාජයක් විදිහට දැනෙන තැන තමයි එයා මූව් වෙන්න පටන් ගන්නේ. මෙන්න මේ හේතුව නිසා අපි ලබන පරාජයන් ජීවිතයට ආශිර්වාදයන් බවට පත් වෙනවා විනා ඒවා සැබෑ ලෙසින්ම පරාජයන් බවට පත් වෙන්නේ නෑ. සමහර පරාජයන් අපිට හරි අපූර්ව පාඩම් ගෙනල්ලා දෙනවා. මේකෙදි කොහොමද පරාජයන් ඇත්තටම ජයග්‍රහණයක් කරා පෙරළගන්නේ? පළවෙනි එක, පරාජයක් සේ දැනෙන දේ ප්‍රතිරාමුගත කිරීම අතිශයින්ම වැදගත්. බොහෝ වෙලාවල් වලදී අපි දකින්නේ අපි වැටුණා කියන එක සහ අපිට රිදුණා කියන එක. හැබැයි ඒක ප්‍රතිරාමුගත කරොත් අපිට ඒක ඇතුලේ හරි අපූර්ව පාඩමක් එනවා රීෆ්‍රේම් කරපුවහම. මොකද්ද? ඇයි මම මේ පරාජය ලැබුවේ? ඇයි මේ මොහොතේ මට මුදල් අවශ්‍ය වෙලත් මං ගාව මුදල් නැත්තේ? එතකොට ඇයි මාව මේ අවස්ථාවේ මේ සම්මුඛ පරීක්ෂණයේදී තෝරාගනු නොලැබුවේ? ඒක තමයි අපි රීෆ්‍රේම් කරනවා කියලා කියන්නේ. ඒ කියන්නේ පරාජයට වඩා අපි දකිනවා ඒකට හේතුව මොකද්ද කියලා. ඒ.